අපි අද කතා කරන්නේ අවුරුදු 20ක් ග්ලෝබල් නම්බර් 1 වුණ බ්‍රෑන්ඩ් එකක් ගැන. ඒ තමයි Samsung. ඔයා හෝම් එන්ටර්ටේන්මන්ට් එක නෙක්ස්ට් ලෙවල් එකට අරන් යන්න කැමති කෙනෙක් නම් මේක තමයි ඔයාට හරියනම TV එක. මේ TV Range එකෙන් ඔයාට අඟල් 32 ඒ වගේම අඟල් 43 මිලදී ගන්න පුළුවන්. මේ TV එකේ අඟල් 32 HD resolution එනවා වගේම අඟල් 43 Full HD resolution එකෙන් තමයි එන්නේ. ඒ වගේම මේ Samsung TV වල තියෙන්නේ Tizen OS එක. ඒක Samsung ලගේම own OS එකක්. මේක හරහා ඔයාලට YouTube, Netflix, Prime Video වගේ apps වලට ලේසියෙන්ම ඇක්සස් කරන්න පුළුවන්. ඒ වගේම Samsung ලා ඔයාට ගැරන්ට් වෙනවා අවුරුදු 7ක් යනකම් මේ OS එකේ අප්ඩේට්ස් දෙනවා කියලා. ඒ වගේම මේ TV එකේ තියෙන විශේෂම ෆීචර් එක තමයි HDR. එහෙමත් නැත්නම් High Dynamic Range. මේක හරහා ඔයාට මූවි එකක් බලද්දි ගොඩක් ඩාර්ක් සීන්ස් කිසිම ෂැඩෝ එකක් නැතුවත් ගොඩක් ලයිට් සීන්ස් හරිම වයිබ්‍රන්ට් සහ කොන්ට්‍රාස්ට් විදිහට බලා ගන්න පුළුවන්. අපි උදාහරණයක් විදිහට ස්පේස් එකක මූවි එකක් මොකක් හරි බලනවා නම් ස්පේස් එකක සීන් එකක් බලනවා නම් ඒකේ තියෙන තරු වගේ දේවල් කිසිම ෂැඩෝ එකක් නැතුව ඔයාලට බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම මේ ෆීචර් එක නිසා ඩේලයිට් වීවිං එක්ස්පීරියන්ස් එක හොඳටම ගන්න පුළුවන්. ඊළඟට මේ TV එකේ තියෙන තවත් හොඳම ෆීචර් එකක් තමයි Samsung Knox Security. මේක හරහා TV එකේ සේව් වෙලා තියෙන ඔයාගේ පාස්වර්ඩ්ස්, ඒ වගේම පර්සනල් ඩීටේල්ස් වගේ දේවල් හොඳට ආරක්ෂා වෙනවා. ඊළඟ ෆීචර් එක තමයි Samsung Smart Things app. මේක හරහා ඔයාගේ ගෙදර තව Samsung devices මොනවා හරි තියෙනවා නම් ඒ හැම Samsung device එකක්ම ඔයාගේ TV එකට ලේසියෙන් කනෙක්ට් කරගන්න පුළුවන්. ඉතින් Samsung මේ TV range එක smart features, vibrant picture quality combine වුණ හොඳ everyday TV solution එකක්.